ලංකාවේ පළවෙනි Intel 15 Gen gaming PC build එකේ කතාව තමයි මේක. මේ PC එක අපි හැදුවේ ලංකාවේ සතියකට නිවාඩුවකට එන සෞදි කුමාරයෙක්ගේ පුතාට. මදබෝඩ් එකට තෝරගත්ත Gigabyte වලින් අලුතෙන්ම launch කරපු මේ 15 Gen Z89 Aorus Elite motherboard එක. processor එකට Intel ලගේ අලුත්ම i9 නෙවෙයි දැන් Ultra 9 285 ගේ 15 Gen processor එක. blasting speeds එක Gigabyte Aorus 5000 series එකේ SSD එක. ඉතින් මේ වගේ processor එකක් cool කරනවා නම් අනිවාර්යයෙන්ම මේ වගේ Gigabyte Aorus Waterforce 360 cooler එකක්ම අවශ්‍ය වෙනවා. අපි මේ වගේ i9 Ultra 9 processors වලට recommend කරන්නේ 360 AIOs විතරයි. 192GB විතර RAM තිබ්බොත් මෙයාට ඇති කියලා කිව්වා. So 2x48GB 6800 MHz RAM kit එකක් දැම්මා. casing එකට මේ monster Gigabyte Aorus C700 casing එක. මේකේ airflow and clearance ගැන කියන්න දෙයක් නැහැ. දැක්කම තේරෙනවා.